අපි ආයෙත් හම් වෙලා තියෙන්නේ මැක්සිස් හයර් දුවන ටයර් වාසනා දිනුම් ඇදීමත් එක්ක. මගෙත් එක්ක තවත් වාසනාවන්තෙක් දැන් එකතු වෙලා ඉන්නවා. මට පොඩ්ඩක් ඔයාගේ නම කියන්න. මම දිනිඳු ඉන්ද්‍රජිත් ඕපනායක. දිනිඳු මට කියන්නකෝ කොහොමද ඒ කියන්නේ කොච්චර කාලයක් වෙනවද අපේ මේ ටුවරිසම් ජොබ් එක පටන් අරගෙන? අවුරුදු 3ක් විතර වෙනවා. එතකොට සාමාන්‍යයෙන් ලංකාව වටේ ගිහිල්ලා තියෙන නිසා මං අහන්නම්, සාමාන්‍යයෙන් ඔයාගේ වාහනේට ටයර් එකක් තෝරනකොට ඔයා මොන වගේ දේවල්ද ටයර් එක සම්බන්ධව බලන්නේ? ටයර් එකේ මුලින්ම බලන්න තියෙන සුව පහසුතාවය තමයි. වාහනේ අපි ඩ්‍රයිව් කරනකොට ඉතින් අනිවාර්යෙන් ගැස්සිලා පැද්දිලි වෙන්න බෑ. ඉතින් කාලයක් පාවිච්චි කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් ඒ වගේ දේවල් තමයි ගොඩක් වෙලාවට බැලුවේ. ඉතින් ඒ අවසානයේ ඉතින් මට මැක්සිස් තමයි අන්තිමට සෙට් වුනේ. ඔව්. ඔව් අපි දැක්ක ඈත තියාම මැක්සිස් සුදු අකුරු ටයර් එක තමයි දැනටත් අපි මේ ඔහුතුමා වාහනේට දාලා තියෙන්නේ. ඉතින් අපි අද ගෙනල්ලා තියෙනවා මැක්සිස් සුදු අකුරු ටයර් එකේම 8PR එක. මං ගාව කාඩ් සෙට් එකක් තියෙනවා. මේ කාඩ් සෙට් එක අතරේ ෆ්‍රී ටයර් හතරක්, 5000 ඩිස්කවුන්ට් සහ අපි තවත් තෑගි කීපයක් ලෑස්ති කරලා තියෙනවා. අපි බලමු කොහොමද චාන්ස් එක එන්නේ කියලා. රයිට්. අපිට කියන්න මොකක්ද තියෙන්නේ කියලා කාඩ් එකේ. මැක්සිස් 8PR නවතම සුදු අකුරු ටයරය දැන් ශ්‍රී ලංකාවේ. ඔබේ වෑන් රථය සඳහා 2025 නිෂ්පාදිත ටයර් අදම ඇනවුම් කරන්න. මැක්සිස්.